මචං මේ ගොසිප් එක පුදුමයක් තියෙනවා. ඒක තමයි මේක ගොසිප් එකක් නෙවෙයි කියන එක. අයියා විශ්වාස කරන්න බෑ නේද? අපේ රටේ සිද්ධ වෙන ලස්සනම සිදුවීමක් ගැනයි අද අපි කතා කරන්න. සාමාන්‍යයෙන් අපිට වැඩිපුරම ඇහෙන්නේ දේශපාලන පොරොන්දු, ආර්ථික පර්ශන වගේ දේවලින්. ඒත් මේ දවස්වල ශ්‍රී ලංකාවේ සිද්ධ වෙන මේ විශේෂ සිදුවීම නම් හිතට පුදුම සතුටක් ගේනවා. දැන් ඔයාලා දන්නවද අපේ රටේ හාමුදුරුවරු පිරිසක් සැමප ගමනක් පටන් අරන් කියලා? මේක පුංචි ගමනක් නෙවෙයි, මුළු ශ්‍රී ලංකාවම හරහා යන ගමනක්. හිතන්නකෝ අපේ රටේ විවිධ ජන කොටස් විවිධ ආගම අදහන අය අතර සැමය සමගිය ඇති කරන්න කරන මේ වගේ උත්සාහයක් කොච්චර වටිනවද කියලා. මේ හාමුදුරුවරු අපට මතක් කරලා දෙනවා ලංකාව කියන්නේ විවිධත්වයෙන් පිරීලා තිබුණත් එකට ජීවත් වෙන්න පුළුවන් ලස්සන රටක් කියලා. මේකෙන් අපේ රටේ මිනිස්සුන්ට ලොකු ආදර්ශයක් දෙනවා. මොකද මේ වගේ කාලෙක හැමෝම එකට එකතු වෙලා වැඩ කරනවා දකින එක ඇත්තටම සතුටක්. ඉතින් මේ වගේ දෙයක් ගැන ඔයාලා මොකද හිතන්නේ? මේ සැමප ගමන අප සමාජයට මොන වගේ බලපෑමක් කරයි කියලා ඔයාලා හිතනවද? අනිවාර්යයෙන්ම පහළින් කමෙන්ට් එකක් දාලා ඔයාලගේ අදහස් අපිට කියන්න. අපි ඊළඟ හොට් ගොසිප් ස්ලෝ වීඩියෝ එකෙන් හම්බ වෙමු.